මේ වගේ ස්පොන්ජි විදිහට මාර්ශ්මෙලෝස් හදලා තියෙනවද? මේක හදන්න අපිට ඕනේ වෙන්නේ ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකයි. ඉතින් අපි බලමු මේක ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙතන සීනි ග්‍රෑම් 250යි ජෙලටින් ග්‍රෑම් 30ක් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට අරන් තියෙනවා. ඉස්සෙල්ලම මම ජෙලටින් එකට මද උණුසුම් වතුර මිලිලීටර් 100ක් දාගන්නවා. දැන් මේක හොඳට මේ විදිහට කැට නැති වෙනකන් දිය කරගන්න ඕනේ. ඊළඟට මන් පෑන් එක ලිපේ තියලා සීනි ග්‍රෑම් 250 දාගන්නවා. දැන් ඒකටම වතුර මිලිලීටර් 150ක් දාගෙන හොඳට උණු කරගන්න ඕනේ. මෙතනදී මතක් කරන්න ඕනේ අපි මේ සීනි එක උණු කරගනිද්දි මද ගින්දරේ තමයි උණු කරගන්න ඕනේ. මේක හොඳට බුබුලු දානකන් නැටුවට පස්සේ ඔයාලට පේනවා ඇති මේක නූලක් වගේ එන පදමට ඇවිල්ලා තියෙනවා කියලා. දැන් මම මේකට කලින් දිය කරගත ජෙලටින් එක එකතු කරගන්නවා. දැන් මේක මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ සීනි මිශ්‍රණය මේ වගේ පදමකට ඇවිල්ලා තියෙදි අපි මේක ලිපෙන් බා ගන්න ඕනේ. වැඩි වෙලා ලිපේ තියාගන්න එපා මොකද එතකොට අපේ මාර්ශ්මෙලෝ එක ටිකක් හයි වෙන්න බලනවා. දැන් මම මේක බෝල් එකකට දාගන්නවා. ඊට පස්සේ මේක හොඳ ඝනකමකට වෙනකන් අපි බීට් කරගන්න ඕනේ. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මගේ මික්ස්චර් එක හොඳ වයිට් කලර් එකකට ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් මෙතනදී ඔයාලා බීට් කරනකොට ඔයාලගේ අතට බර ගතියක් දැනෙනවා නම් ඒ කියන්නේ ඔයාලගේ මික්ස්චර් එක හරි පදමකට ඇවිල්ලා කියන එකයි. මං අත මාර්ශ්මෙලෝ එක පාට දෙකකින් හදාගන්න නිසා මික්ස්චර් එකකින් භාගයක් මම මේ කප් එකට දාගන්නවා. ඔයාලට ඕනම වර්ගයේ ට්‍රේ එකක් හරි කප් එකක් හරි මේකට භාවිතා කරන්න පුළුවන්. එතනදී මතක් කරන්න ඕනේ යූස් කරන කප් එකේ කලින් බටර් ගාගෙන තියාගන්න. දැන් මම වෙන් කරගත්ත මික්ස්චර් එකට රෝස පාට කලරින් දාගෙන බීට් කරගන්නවා. ඔයාලට මෙතනදී කැමති පාටක් යූස් කරන්න පුළුවන්. දැන් මම මේ හදාගත්ත රෝස පාට මාර්ශ්මෙලෝ මික්ස්චර් එක සුදු පාට මාර්ශ්මෙලෝ මික්ස්චර් එක උඩින් ලෑ එකක් විදියට දාගන්නවා. ඊට පස්සේ මේක පැය දෙකක් විතර ෆ්‍රිජ් එකේ තියාගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ පැය දෙකකට පස්සේ ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත මගේ මාර්ශ්මෙලෝ එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේක හොඳට සෙට් වෙලා තියෙනවා කියලා. දැන් මම මේක උඩින් හොඳට කෝන් පිටි ගන්නවා. ඊට පස්සේ මේ විදිහට ට්‍රේ එකේ කොන් වල ගෑවෙන විදිහට හොඳට තවර ගන්න ඕනේ. මොකද එතකොට අපිට මේක ට්‍රේ එකෙන් ගලව ගන්න ලේසි වෙනවා. ඔයාලට මෙතනදී කෝන් පිටි නැත්නම් අයිසින් සුගර් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මගේ මාර්ශ්මෙලෝ එක ට්‍රේ එකෙන් හොඳට ගැලවෙනවා. ඒ වගේම මේක හරිම සොෆ්ට්. ඉතින් අපිට මේක හදාගන්න ඉතාමත් පොඩි කාලයක් වගේම ගෙදර තියෙන සුළු අමුද්‍රව්‍ය දෙකක් විතරක් පාවිච්චි කරලා ඉතාමත් ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලලා වීඩියෝ එක පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒත් එක්කම ටේස්ට් මෝ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා පල්ලෙහා තියෙන bell icon එක click කරන්න.